කසාදයක් ගන්න උසාවි යන්නම ඕනේද? ඔව්, උසාවි යන්නම ඕනේ. දෙන්න කැමති වුණ පළියට දික් කසාදයක් ලංකාවේ නීති අනුව ලබා දීමේ හැකියාවක් නැහැ. හැබැයි මේ නීතිය සංශෝධනය කිරීම සඳහා මේ වෙන විට කටයුතු සූදානම් කරගෙන තමයි යන්නේ. ඉතින් කවුරු හරි දෙන්නෙක් දික්කසාද වෙන්න කැමැති වුණ පළියට ඒ දෙන්නට යම් ලියවිල්ලක් අත්සන් කරලා දික්කසාද වෙන්න බැහැ. අනිවාර්යයෙන් දිසා අධිකරණයේ දික්කසාද නඩුකරයකින් තමයි දික්කසාදය ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ තවත් වීඩියෝ ඔයගලන්ට බලා ගන්න පුළුවන් Law for Knowledge with Kasun Karunanayake කියන YouTube channel එක, Facebook page එක, TikTok account එකට ගිහිල්ලා ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්.